හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක. Welcome to British English Academy. අද මගේ පළවෙනි grammar video එකත් එක්ක ඔයගොල්ලෝ එක්ක ගන්න ස්තුතියි. එහෙනම් අද මගේ පළවෙනි video එකේ මාතෘකාව වෙන්නේ verbs ගැන. මම මේක part දෙකක් විදිහට තමයි ඔයගොල්ලන්ට කරන්න හදන්නේ. අද මම මුලින්ම කරන්නේ present tense වල ඒක verbs කියන එක තව අනුමාත්‍රකාවට විතර present tense කියන එක අද තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් අපි බලමු අද පාඩම මොකක්ද. අද මම ඔයාලම එකතු කරගන්නවා මගේ පළවෙනි grammar වීඩියෝ එකත් එක්ක. මගේ අද වීඩියෝ එකේ මාතෘකාව තමයි verbs. ඔයාලන්ට කියලා දෙන්න යන්නේ verbs කියන ඔයාලන්ට ඕනේ කෙනෙක්ට verbs කිව්වම මතක දෙන්නේ ක්‍රියාපද තමයි. ඒත් අපි මම කියලා දෙන්න යන්නේ ක්‍රියාපද නෙමෙයි verbs කියන එක තව අනුමාත්‍රකාවක් යටතේ present tense ගැන තමයි මම අද කියලා දෙන්න යන්නේ. ක්‍රියාපද ගැන මම මේකේ part 2 වීඩියෝ එකක් කරනවා. ඒකට ඔයගොල්ලෝ අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. ඒකත් ළඟදීම මම වීඩියෝ කියනවා. එහෙනම් අද මම කරන්න යන්නේ present tense ගැන verbs යටතේ. එහෙනම් අපි බලමු. ඔයගොල්ලන්ට පේනවා learn the present tense කියලා අද මාතෘකාව තමයි present tense. මේක කොටස් ප්‍රධාන කොටස් දෙකට වර්ග කරනවා. ඒක තමයි plural, singular, plural. එහෙනම් අපි බලමු singular යටතේ මොනවද තියෙන්නේ. මුලින් අපිට පේනවා I am. ඒකේ තේරුම තමයි මම. ඊළඟට පේනවා you are. you are කියන්නේ ඔබ. ඔයාලට පේනවා plural පැත්තේ you are කියන එක තියෙනවා. ඒ දෙකේම තේරුම එකයි. සිංහල තේරුම ඔබ, අනිත් ඒ සිංහල තේරුමත් ඔබ. ඊට පස්සේ අර යමු he is. he is කියන එකේ තේරුම ඔහු. තව තියෙනවා she is කියන්නේ ඇය. ගැහැණියක් ඒ කියන්නේ. it is ඒ කියන්නේ ඌ. නැත්තම් ඒක භාණ්ඩයක් නැත්තම් සතෙක් ගැන හඳුන්වන්න තමයි is කියන එක අපි පාවිච්චි කරන්නේ. එහෙනම් අපි බලමු මේ present tense යොදාගෙන කොහොමද වාක්‍ය නිර්මාණය කරන්න කියලා. එහෙනම් මම ඔයගලන්ට මුලින්ම පෙන්නලා තියෙනවා sentences in am, is, are. ඔයගොල්ලෝ දැන් මම පාලින් දාන sentence වලට අනිවාර්යෙන් ඒ sentence වලට add වෙන්නේ am, is, are. යොදන්න ඕන අපි am, is, are විතරයි. ඒවෙන් පිට වචන දාලා අපිට ඒ වාක්‍ය වලට යොදන්න බෑ. අපි බලමු පළවෙනි වාක්‍යය. The window is open. ඔයාලට පේනවා මම bold කරලා දිනවා මෙතන is කියන word එක. ඒක එතනට යොදලා තින්නේ කොහොමද කියලා කිව්වොත් the window කියන්නේ ඒක වචනයන්නේ. ඒක වචනේ එහා පැත්තෙන් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට කියන්න ඕන ඒක වචනත් එක්ක අනිවාර්යෙන් යන්නේ is. ඒ නිසා the window කියන එහා පැත්තෙන් is කියන එක යොදලා තියෙනවා. the window is open කියන එකේ තේරුම තමයි මේ ජනේලය ඇරලා. එහෙනම් ඒක ඔයගොල්ලන්ට මතක ඇති the window කියන්නේ ඒක වචනයක් නිසා දැන් එහා පැත්තෙන් is කියන එක යොදලා තියෙනවා. ඊළඟ පල්ලෙහාට cats are small animals. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේනවා cats කියන්නේ බහුවචනයක්. cats are small animals කියන දන දැන් ආ කියන එක bold කරලා තියෙනවා. බහුවචනයක් එක්ක මම කියන්න ඕන බහුවචනයක් එක අනිවාර්යෙන් යන්නේ ආ කියන පදේ විතරයි. එහෙනම් අනිත් sentence එකට යමු. එතන තියෙනවා I am in the classroom කියන එක. එතනදී ඔයගොල්ලන්ට විශේෂ නීතියක් තියෙනවා දැනුම් දෙන්න. එතන ඔයගොල්ලෝ යන්න ඕන I am I එක හැම වෙලේම දෙන්නේ am විතරයි. දැන් ඔයගොල්ලන්ට ලේසි ක්‍රමයක් තමයි I කියන එකත් එක්ක මේ I කියන තැනින් එහා පැත්තේ දැන් පේපර් එකේම හිස් තැනක් තිබ්බොත් I කියලා දාලා හිස් තැනක් in the classroom කියලා එහෙම තියෙනවා. ඔයගොල්ලෝ දැනගන්න ඕන I එක හැම වෙලේම යන්නේ am විතරයි. ඒකේ තවත් නීතියක් තියෙනවා. ඒකම future tense ගැන future tense වලදී ඒක I am එක I will in the classroom in this time. ඒක ඒ දෙක පටලවා ගන්න එපා.
මං කිව්වේ දැන් ඔයගොල්ලෝ හිතන හැටි නැත්තම් I කියන එක will කියලා දාලා තියෙනවා දැකලා තියෙනවා කියලා. ඒක නිසා ඒ දෙක පටලව ගන්න එක. මෙතන තියෙන්නේ present tense. I will යෙදෙන්නේ future tense වල. මම future tense ගැනත් ඉස්සරහ වීඩියෝ එකක් ගේන්නම්. අපි යමු දැන් පල්ලෙහාට. එතන තියෙනවා we are pupils. We are pupils කියන්නේ අපි ශිෂ්‍යයෝ. ඒ කියන්නේ මෙතන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා we කියන එක බහුවචනයක්. ඊළඟට එතන අනිවාර්යෙන් බහුවචනයක් තියෙන නිසා එහා පැත්තෙන් ආ කියන එක යෙදෙන්න ඕන. අපි යමු ඊළඟ sentence එකට. The baby is in bed. එතන ඔයගොල්ලන්ට පේනවා the baby කියන එක ඒක වචනයක්. the කියන පදයක් දැම්මට ඒකේ කිසිම විශේෂත්වයක් වෙන්නේ නැහැ. the baby කියන එක ඒක වචනයක් නිසා අනිවාර්යයෙන් ඔයගොල්ලන් මම උඩදී කිව්වා is කියන්නේ ඒක වචනත් එක්ක යන පදේ. අපි යමු පල්ලෙහා sentence එකට. එතන තියෙන විශේෂ කරුණක් you are a teacher. ගොඩක් අය මේ වැරද්ද කරනවා you කියන එකත් එක්ක සමහරවිට මම අර කලින් ප්‍රධාන කොටස් දෙකකට වර්ග කරන තැනත් you කියන එක singularයි pluralයි දෙකේම දාලා තිබ්බා. ඒ නිසා ඔයගලන්ට කියන්න පුළුවන් you is කියලා කියන්න පුළුවන් මේ ඔයගොල්ලෝ එහෙම කියනවා ඇති. ඒක වැරදි. you කියන එකත් එක්ක හැම වෙලේම ආ කියන එක විතරයි යන්නේ. සමහරවිට ළමයි මේ වැරද්ද කරනවා you කියන එකත් එක්ක is දාලා ඒක වැරදි වටහා ගැනීමක්. ඒ නිසා හැම වෙලේම you එක්ක ආ තමයි යන්නේ. අපි බලමු ඊට වඩා ටිකක් ඇඩ්වාන්ස් sentence ටිකක්. ඔයාලට පේනවා the books are on the table. පොත් මේසේ උඩ. ඒ කියන්නේ ඔයාලට පේනවා books කියන එක the books කියන එක බහුවචන පදයක් කියලා. කලිනුත් මම කියලා දුන්නා බහුවචන පද අනිවාර්යෙන් යන්නේ ආ කියන පදයට එක්ක. එහෙනම් අපි පල්ලෙහාට යමු. I am a pupil. කලින් තිබ්බේ we are pupils කියන එක. එහෙනම් මෙතන එන්නේ මම ශිෂ්‍යයෙක්. එහෙම නැත්නම් මම සිසුවෙක්. I කියන දන මම කලින්ම කිව්වා I එක හැම වෙලෙම යන්න ඕන am කියන පදේ. එහෙනම් අපි පල්ලෙහා sentence එක බලමු. My father is a good man. මගේ තාත්තා හොඳ මිනිහෙක්. ඒ කියන්නේ my father කියන එක අනිවාර්යෙන් ඒක වචනයක් කියලා ඔයගොල්ලෝ දන්නවා. මම කලින් කිව්වා ඒක වචන එක අනිවාර්යෙන් යන්නේ is කියන පදේ. ඒ නිසා මේ මෙතන is කියලා යෙදিলা තියෙනවා. මෙතන ඉස්සරහා my father කියන එක ඒක වචනයක් නිසා. එහෙනම් අපි බලමු ඊළඟ sentence එක. We are in the classroom. කලින් තිබ්බේ I am in the classroom කියන එකනේ. මෙතන දීලා තියෙනවා ඒකෙන් බහුවචන පදේ. බහුවචන වාක්‍ය දීලා තියෙන්නේ. we කියන එක ඕගොල්ලන්ට වෙනවා බහුවචනයක් කියලා. ඒක නිසා අනිවාර්යෙන් we කියන එකත් එක්ක ආ කියන එක තමයි අනිවාර්යෙන් යොදන්න ඕන. එහෙනම් බලමු පල්ලෙහා එක. The door is shut. ඒ කියන්නේ දොර වහලා. The door කියන්නේ දොරට. දොර කියන්නේ ඒක වචනයක්නේ. ඒක නිසා අනිවාර්යෙන් එතනට is කියන එක තමයි යෙදෙන්න ඕන. එහෙනම් අපි බලමු පල්ලෙහා එක. The camel is a big animal. ඔට්ටුවා ලොකු සතෙක්. එහෙනම් ඔයගොල්ලෝ දන්නවා the camel කියන්නේ ඒක වචනයක්. ඔට්ටුවා කියන්නේ ඒක වචනයක් නිසා අනිවාර්යෙන්ම එතනට is කියලා යෙදෙන්න ඕන. දැන් ඔයගොල්ලන්ට විභාගෙදී පේපර් එකක් එහෙම ආවොත් the camel කියලා දාලා හිස්තනක් ඊට පස්සේ එතන a big animal කියලා තිබ්බොත් ඔයගොල්ලෝ ඒ හිස්තනට යොදන්න ඕන. අනිවාර්යෙන් බලන්න the camel කියන එක ඒක වචනයක් කියලා. ඒක වචනයක් නිසා අනිවාර්යෙන් ඒ හිස්තනට දෙන්න ඕන is. ඔයාලට තේරෙනවා නැති මම මේ කියලා දෙන එක. අපි යමු ඊට ටිකක් ඇඩ්වාන්ස් sentence වගේට. ඔයාලට වෙනවා they are in the classroom in the garden. එතන වෙනවා they කියන එක. they කියන්නේ අනිවාර්යෙන් බහුවචනයක් කියලා මම අතන මුලින්ම කියලා දුන්නා. plural පැත්තේ තිබ්බ එක they කියන එක. they කියන එකේ තේරුම ඔව්.
ඔවුන් කියන්නේ බහුවචන නිසා අනිවාර්යෙන් කලින් මං කියලා දුන්නා බහුවචනයක් එක්ක තමයි ආයෙ දෙන්නේ කියලා. එහෙනම් අපි පළවෙනි සෙන්ටෙන්ස් එකට යමු. I am in the school now. මම දැන් ඉස්කෝලේ ඉන්නේ. ඔයගලන්ට මං මුලින්ම කියලා දුන්න විශේෂ නීතියක් I කියන එකත් එක්ක හැම වෙලේම යන්න ඕන am කියන පදේ. වෙන කිසිම වෙලාවක I කියන එකත් එක්ක am වෙන පදයක් යොදන්න බෑ. am කියන පදේ විතරයි යෙදෙන්න ඕන. අපි පල්ලෙහාට යමු. The chair is behind the table. The chair කියන එක ඔයගලන්ට පේනවා ඒක වචනයක් කියලා. ඒක නිසා අනිවාර්යයෙන්ම එතනට යෙදෙන්න ඕන is කියන පදේ. The chair is behind the table. යමු ඊළඟ sentence එකට. Camels are big animals. ඔයගලන්ට කලින් වාක්‍යෙ තිබ්බේ ඒකෙම singular sentence එක. දැන් මෙතන දීලා තියෙනවා plural එක. ඔට්ටුවෝ ලොකු සතුන්ය. එතන එතකොට තියෙනවා camels කියන්නේ ඔට්ටුවෝනේ. ඒක නිසා ඒක බහුවචන පදයක් හේතුවෙන් ඔයගොල්ලෝ අනිවාර්යෙන් එතනට ආවෙත් ආ කියන එක ගන්න ඕනේ. හැම වෙලේම බහුවචනත් එක්ක ආ කියන පදේ තමයි යෙදෙන්නේ. ඊළඟට තියෙනවා my mother is at home. අපේ අම්මා ගෙදර. එතකොට my mother කියන එක අනිවාර්යෙන් ඒක වචනයක් නිසා ඔයගොල්ලෝ යොදන්න ඕන is කියන පදේ. එහෙනම් අපි පල්ලෙහාට යමු. The windows are shut. The windows කියන්නේ බහුවචනයක් කියලා ඔයගලන්ට පේනවා. The windows are shut කියන වාක්‍යයට ඒක නිසා ඉස්සරහම තියෙන the windows කියන එක බහුවචනයක් නිසා එහා පැත්තෙන් මම ඔයගලන්ට කලින්ම කියලා තිනවා ආ කියන එක තමයි බහුවචනත් එක්ක දෙන්නේ කියලා. ඒක නිසා එතනට ආ කියන එක යෙදලා තියෙනවා. එහෙනම් ඔයගලන්ට මම මේ කියන අද මම මේ කියලා දුන්න පාඩම තේරෙනවා ඇති. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් වල දාන්න. මොනවා හරි වැරදි අඩුපාඩුව මගේ අතින් සිද්ධ වුණා නම් ඒවත් ඔයගලන්ට පෙන්වලා දෙන්න පුළුවන්. මගේ මම අර කලින් කිව්ව part 2 වීඩියෝ එක ඉස්සරහදී මම ගේන්න බලාපොරොත්තු වෙනවා. අද මම කරේ මේකේ present tense. ඒක නිසා අදට මම මෙතනින් නතර කරනවා. ඊළඟ වීඩියෝයෙන් අපි part 2 එකේ හම්බ වෙමු. අද මේ වීඩියෝ බලනකොට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. මාත් එක්ක ඉදිරියට රැඳීමවා subscribe කරන්න. මගේ වීඩියෝ ඔයගොල්ලන්ගේ notification bar එකෙන් ගන්න ඕන නම් මගේ subscribe කරලා මගේ ඊට කලින් තියෙන bell icon එක ඔබලා මේකේ මොනවා හරි මගෙන් ප්‍රශ්නයක් අහන්න ඕන නම් මේකේ comment list එකට දාලා මේ වීඩියෝ එකට ආසන like එකක් comment එකක් දාගෙන ඉඳලා share කරන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට. එහෙනම් මම තාත් වීඩියෝ එකකින් හමු වෙන්න අද සම්බන්ධ